අයිබෝන් රුපියල් ලක්ෂයක් ඔයාලඟ තියෙනවා ඔයා මිලදී ගන්න ස්මාර්ට් ෆෝන් එකේ ගොඩක් හොඳ ස්පෙක්ස් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් රුපියල් ලක්ෂයකට ඕනවටත් වඩා ස්පෙක්ස් පැච් වෙච්ච ස්මාර්ට් ෆෝන් එකක් තමයි මෙන්න මේ Redmi Note 13 Pro කියන ස්මාර්ට් ෆෝන් එක. ඉතින් මේ වෙනකොට ලංකාවට Redmi Note 13 Pro ඒ වගේම 13 Pro Plus ස්මාර්ට් ෆෝන්ස් දෙකම රිලීස් කරා එකපාරම. ඉතින් Redmi Note 13 Pro Plus එකේ නම් වීඩියෝ එකක් ඔයාලට මේ වෙනකොට YouTube එකේ බලා ගන්න පුළුවන් වෙයි. හැබැයි ලංකාවේ මම හිතන විදිහට මෙන්න මේ Redmi Note 13 Pro ස්මාර්ට් ෆෝන් එකේ පළවෙනි වීඩියෝ එක තමයි මෙන්න මේක. ඉතින් අපි බලමු රුපියල් ලක්ෂයක් වගේ ප්‍රයිස් එකක් තමයි මේකේ බේසික් වර්ෂන් එක වෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රයිස් එකකට මෙන්න මේ Redmi Note 13 Pro එක මොන වගේ වටිනවද කියලා. වැඩි කතා ඕනේ නැහැ අපි එනම් බලමු මේ ස්මාර්ට් ෆෝන් එක මොන වගේද කියලා. මුලින් බොක්ස් එක අන්බොක්ස් කරගන්න කලින් මේකේ ප්‍රයිස් එක ගැන පොඩ්ඩක් මම සඳහන් කරලා ඉන්නම්. මෙන්න මේ Redmi Note 13 Pro එකත් Pro Plus එකත් ඔෆිෂියල් ප්‍රයිස් එක ඔයාලට Xiaomi ශ්‍රී ලංකා Facebook page එකට ගිහලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා වගේම මේ Note 13 Pro එකේ versions දෙකක් ලංකාවේ රිලීස් වුණා. 8GB 256GB version එක 12GB 512GB version එක. කොහොම නමුත් මේකේ basic version එක තමයි මගේ ළඟ තියෙන්නේ. ඒ කියන්නේ රුපියල් ලක්ෂයකට අපිට මේකේ 8GB 256GB version එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මට මේක හම්බුනේ පාන්දුර රංග shopping center ආයතනයේ. කොහොම නමුත් Redmi Note 13 Pro එකට මෙන්න මේ Redmi Buds 4 Active කියන earbud එක MI 10,000 mAh power bank එක නොමිලේම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ උපයක ඔයාලට අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මේ ස්මාර්ට් ෆෝන් එක විතරක් කෑෂ්බෑක් එකක් එක්ක ලබා ගන්න. ඒ කියන්නේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකකට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා අප්‍රේල් 15ට කලින්. ඉතින් ඒ නිසා රංග shopping center එකේ නම්බර් එකට කෝල් එකක් දීලා අනිවාර්යයෙන්ම කියන්න මේ වීඩියෝ එක බලලා ඉන්නේ. එතකොට ඔයාලට එක්ක ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් එක කෑෂ්බෑක් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා සහ මෙන්න මේ gift pack එක ඔයාලට නොමිලේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් අපි මෙන්න මේ Redmi Note 13 Pro එකේ අන්බොක්ස් කරලා බලමු බොක්ස් එක ඇතුලේ අපිට මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. බොක්ස් එක ඕපන් කරගත්තු ගමන් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා එක්ස්ට්‍රා බොක්ස් එකක්. මේකේ SIM ejecting tool එක තියෙනවා. ඒ වගේම paper box බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම කළු පාට back cover එකක් ටිකක් හොඳ ලස්සන back cover එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම Redmi Note 13 Pro device එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. 67 watt fast charging adapter එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා සහ Type C cable එක box එක ඇතුලේ අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් full package එක අපිට මේකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම 67 watt fast charge එක නම් මේ ස්මාර්ට් ෆෝන් එකේ box එකට හම්බෙන එක මාරම worth. කොහොම නමුත් මෙන්න මේ Redmi Note 13 Pro එක ඇත්තටම අතට ගත්තම මට මාරම feeling එකක් තමයි බලා ගන්න පුළුවන් වුණේ. කොහොම නමුත් ගොඩක් ලස්සන device එකක් විදිහට හඳුනගන්න පුළුවන්. ඒ නිසා මුලින්ම අපි කතා කරමු මේ ස්මාර්ට් ෆෝන් එකේ ඩිසයින් එක මොන වගේද කියලා. මේ ස්මාර්ට් ෆෝන් එක මට හම්බලා තියෙන lavender purple කියන කලර් එක. ඉතින් purple කලර් එක වුණාට මේකේ layers තුනක්. ඒක නැත්තම් අර කැමරා උඩ lens එකේ එක layer එකක්. ඒකේ 200 megapixel කැමරා එකක් තියෙනවා කියලා සඳහන් කරනවා. ඒ වගේම ටිකක් dark කරලා ඊළඟ layer එක බලා ගන්න පුළුවන්. මේකේ Redmi logo එක වගේම අනිත් lens එක වගේම flash light එක ටිකක් ලොකු flash light එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඊටත් වඩා dark කරපු ටිකක් ලොකු area එකක්. මෙන්න මේකේ බෑක් එකේ බලා ගන්න පුළුවන්. හරිය නිකන් බෑක් එක පැටර්න්ස් තුනකට නිර්මාණය කරලා තියෙනවා. හැබැයි මේකේ fingerprint ඒ වගේම dust එකේම ලොකුට ඇලෙන්නේ නැහැ. ගොඩක් ලස්සන, ගොඩක් හොඳට අතට ෆීල් වෙන ආකාරයට තමයි මෙන්න මේ ඩිසයින් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම edge එකත් සම්පූර්ණයෙන් ෆ්ලැට් කරලා තියෙනවා. ඒ නිසා වාට ෆ්ලැට් සර්ෆස් එකකට කිසි ප්‍රශ්නයක් නැතුව මේක ආධාරකයෙන් තොරව මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක තියන්න පුළුවන්. ඒ වගේම වටේ තියෙන දේවල් ගැන කතා කරොත් උඩ අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් 3.5mm audio port එක, second speaker එක බලා ගන්න පුළුවන්. earpiece එක නෙමෙයි මේකේ second speaker එකේ තියෙන්නේ. උඩමයි second speaker එකේ තියෙන්නේ. ඒ වගේම IR blast එක වගේම secondly noise cancellation microphone එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම පහලින් noise cancellation microphone එක, ඒ වගේම USB type C port එක වගේම main speaker එක බලා ගන්න පුළුවන්. ඒකෙන් අපිට idea එකක් ගන්න පුළුවන්. මේකේ dual audio sound experience එකක් තියෙනවා. එහෙම නැත්නම් Dolby Atmos support කරන dual stereo sound experience එකක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ sound quality එකක් පෞද්ගලිකව මට මේ ස්මාර්ට් ෆෝන් එකේ experience කරන්න පුළුවන් වුණා. ඒ නිසා ගොඩක් හොඳ bass quality එකක්, ගොඩක් හොඳ trebles quality එකක් එක්ක හොඳ sound quality එකක් මේ ස්මාර්ට් ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම වම් අත පැත්තේ hybrid slot එක බලා ගන්න පුළුවන්. දකුණු අත පැත්තේ volume rocker එක power key එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් design එක අතින් ගත්තම මේ price එකේ ගොඩක් හොඳ design එකක්, ගොඩක් හොඳ durability එකක් මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. සහ මම මේ ස්මාර්ට් ෆෝන් එක පොඩ්ඩක් පාවිච්චි කරනකොට මේකේ තිබ්බ vibrate motor එකට මට ගොඩාක් හිත ගියා. මොකද flagship ස්මාර්ට් ෆෝන් එක හා සමානව ගොඩක් හොඳ vibrate motor එකක් මෙන්න මේකේ තියෙනවා. ඒ නිසා මාරම ලල් එකක් තමයි එකෙන් මට බලා ගන්න පුළුවන් වුණේ. ගොඩක් හොඳ experience එකක් මේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරනකොට බලා ගන්න පුළුවන් වුණා. ඒ නිසා මේ ස්මාර්ට් ෆෝන් එකේ ඩිසයින් එකට කරන කිසි කම්ප්ලේන් එකක් නැහැ. ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් එක්ක
මේ ස්මාර්ට් ෆෝන් එක ගොඩක් හොඳ ඩිසයින් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ ස්මාර්ට් ෆෝන් එකේ ඩිස්ප්ලේස් අනිත් ස්පෙක්ස් ගැන කතා කරන්න කලින් මම කැමති මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරන්න. මොකද අපි ඩිසයින් එක කතා කරනකොට අනිවාර්යයෙන්ම මේක කිව්වනේ 200 මෙගාපික්සල් කැමරා එකක් තියෙනවා කියලා. මුලින්ම අපි කතා කරමු මේ කැමරා සෙටප් එක ගැන. බෑක් එකේ අපිට බලා ගන්න පුළුවන් ට්‍රිපල් කැමරා සෙටප් එකක්. මේ ට්‍රිපල් කැමරා සෙටප් එකේ 200 මෙගාපික්සල් f1.6 අපේජ් එකක් තියෙන OIS සපෝට් කරන වයිඩ් ලෙන්ස් එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 8 මෙගාපික්සල් f2.2 අපේජ් එකක් තියෙන අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක්. ඒ වගේම 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 16 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකකුත් මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මේ ස්මාර්ට් ෆෝන් එකේ 200 මෙගාපික්සල් කැමරා එකෙන් ගන්න ෆොටෝස් ගොඩක් හොඳ ෂාර්ප්නස් ලෙවල් එකක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් තියෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ 200 මෙගාපික්සල් වලින් ගන්න කැමරා එක zoom කරන්න පුළුවන් ගොඩක් ලොකුවටම. මොකද ඈත තියෙන දෙයක් වුණත් කිසි ප්‍රශ්නයක් නැතුව zoom කරලා ගන්න පුළුවන්. මොකද 200 මෙගාපික්සල් තියෙන නිසා. විශේෂයෙන්ම මේක අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකෙත් හොඳ ඒරියා එක කවර් කරනවා වගේම ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් මේ ස්මාර්ට් ෆෝන් එකේ මේ අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකෙත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන සෙල්ෆි කැමරාවත් ගොඩක් හොඳ ලෝ ලයිට් පර්ෆෝම් කරන සෙල්ෆි කැමරා එකක්. ඒ නිසා ගොඩක් හොඳ සෙල්ෆි ෆොටෝස් මේක කැප්චර් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ස්ක්‍රීන් ටෝන් එක ගොඩක් හොඳට මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක අපිට කැප්චර් කරලා දෙනවා. මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ආසන්න වශයෙන් රුපියල් ලක්ෂයක වගේ ප්‍රයිස් එකට ගන්න පුළුවන්. හොඳ කැමරා එකක් තියෙන ස්මාර්ට් ෆෝන් එකක් විදිහට මෙන්න මේ Redmi Note 13 Pro එක හඳුන්වන්න පුළුවන්. Oh my God. Let me show you what I got. This beat is so hot. Oh my God. ඊළඟට මේ ස්මාර්ට් ෆෝන් එක මට පාවිච්චි කරද්දී මට තවත් එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන් වෙච්ච දෙයක් තමයි මේකේ තියෙන බැටරි එක සහ මේකේ තියෙන ෆාස්ට් චාර්ජින් සිස්ටම් එක. මොකද මේ ස්මාර්ට් ෆෝන් එකේ 5000 mAh බැටරි එකක් තියෙනවා. ඒ වගේම 67 watt ටෝබෝ චාර්ජ් සපෝට් කරන ෆාස්ට් චාර්ජින් සිස්ටම් එකක් මේ ස්මාර්ට් ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මෙන්න මේකේ 5000 mAh බැටරි එක කිසි ප්‍රශ්නයක් නැතුව හෙවි ගේමර් කෙනෙක් වුණත් පැය 5ක් පැය 6ක් කිසිම ලැග් එකකින් තොරව ගේම්ස් ප්ලේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම නෝමල් යූසේජ් එක මේක පාවිච්චි කරනවා නම් දවසක් කිසි ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේක කොච්චර බැටරි බැස්සක් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මේකේ 67 watt ෆාස්ට් චාර්ජ් එකක් තියෙන නිසා. ඔයාලට මේ ස්මාර්ට් ෆෝන් එක විනාඩි 45ක් ඇතුළත ෆුල් චාර්ජ් කරගැනීමේ හැකියාවක් තියෙන නිසා මේක බැටරි එකත් ඒ වගේම මේකේ තියෙන ෆාස්ට් චාර්ජින් සිස්ටම් එකටත් මට කරන්න කිසි කම්ප්ලේන් එකක් නැහැ. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ ගැනත් අපි කතා කරන්න ඕනේ. මොකද ඒ තරම ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් මේ ප්‍රයිස් රේන්ජ් එකේ මේ ස්මාර්ට් ෆෝන් එක බලා ගන්න පුළුවන් වුණ හින්දා. ඒකට හේතුව තමයි මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා අංගල් 6.67ක Full HD+ 120Hz refresh rate එකක් තියෙන AMOLED display එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අංගල් 6.67ක් average මට්ටමේ display එකක්, ඒ වගේම full HD display එකක් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේක 120Hz refresh rate එකක් තියෙන display එකක්. ඒ නිසා මේකේ butter smooth විදිහට වැඩ කරනවා. මොකද smooth එකක් තියෙනනම් මාරම experience එක මට බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම AMOLED display එකක් නිසා color එකත් මේකේ තියෙන smooth එකත් එහෙම නැත්නම් refresh rate එක mix වුණාම මාරම එක්ස්පීරියන්ස් එකක් මට ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේක AMOLED display එකක්නේ. ඒ නිසා colors ගොඩක් හොඳ මට්ටමේ saturates තියෙනවා. ඒ වගේම deep black බලා ගන්න පුළුවන්. ඒ වගේම DCI P3 color game out එකක් තියෙන නිසා ගොඩක් හොඳ color එකක් මේක experience කරගන්න පුළුවන්. විශේෂයෙන්ම YouTube video එකක් බලනවා නම් ඒ වගේම movie එකක් බලනවා නම් හොඳ colors මෙන්න මේ smartphone එකේ experience කරගන්න පුළුවන්. හොඳ saturates colors. ඒ වගේම මේක AMOLED display එකක් තියෙන නිසා in display fingerprint එකක් මෙන්න මේ smartphone එකේ දෙන්න අමතක කරලත් නැහැ. ගොඩක් හොඳ fast unlock වෙන in display fingerprint එකක් මෙන්න මේ smartphone එක මට බලා ගන්න පුළුවන් වුණා. ඒ නිසා මම හිතන්නේ ඔය ඇත්තටම ලක්ෂයට වඩා අඩු මුදලකට in display fingerprint එකක් තියෙන smartphone එකක් හොයනවා නම් මෙන්න මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මොකද ගොඩක් හොඳ speed එකකින් මෙන්න මේකේ in display fingerprint එක unlock වෙනවා. ඒ වගේම මේ price එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ nits ආගයක් මේ smartphone එක බලා ගන්න පුළුවන්. 1300ක peak time brightness level එකක් මෙන්න මේ smartphone එකේ තියෙන නිසා ඕනම අවුවක කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක එකපාර ඇක්සස් කරගන්න පුළුවන්. මේකේ තියෙන ඩිස්ප්ලේ එක කොහොනමුත් මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන්. ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක්, ගොඩක් හොඳ ස්මූත් එකක් තියෙන, ඒ වගේම ගොඩක් හොඳ ක්වොලිටි එකක් තියෙන, ගොඩක් හොඳ කලර් එකක් තියෙන ඩිස්ප්ලේ එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එක හඳුනගන්න පුළුවන්. හොඳ අවසානයේ කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance මොන වගේද කියලා.
මුලින්ම කතා කරන්න ඕනේ මේකේ තියෙන OS එක. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 13 version එක. ඉතින් Android 14 version එක සමහර විට මේ smartphone එක බලා ගන්න පුළුවන් වෙයි. කොහොම නමුත් MIUI 14 version එකත් මෙන්න මේ smartphone එකේ Android 13 එකට උඩින් base වෙලා තියෙනවා. කොහොම නමුත් MIUI එක මේ උඩ අපිට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ user friendly OS එකක්. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ smartphone එකේ මේ OS එක මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේකේ versions දෙකක් මම කලින් කිව්වනේ. මේකේ 12GB version එකකුත් තියෙනවා, 8GB version එකකුත් තියෙනවා ලංකාවේ. මගේ ළඟ තියෙන 8GB 256GB version එක. මේ 8GB version එක මට කිසි ප්‍රශ්නයක් නැතුව තවත් 8GB වෙනකන් virtual RAM එකක් විතර extend කරගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් තව රුපියල් 15000ක් වගේ දාලා මේකේ 12GB RAM එකක් එක 512GB version එක වාට මිලදී ගන්න පුළුවන්. කොහොම නමුත් ඉතින් තව 30ක් දැම්මොත් වාට Redmi Note 13 Pro Plus එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ තියෙන chipset එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ MediaTek Helio G99 Ultra කියන chipset එක. ඉතින් සමහර විට ඔයා හිතනවා ඇති මෙන්න මේ Helio G99 කියන chipset එක මෙයාලගේ තිබ්බ budget smartphone වල තිබ්බා කියලා. හැබැයි මෙන්න මේ Helio G99 chipset එකට වඩා ගොඩක් හොඳට perform කරන නැත්නම් ඒක upgrade කරපු version එක තමයි මෙන්න මේ G99 Ultra කියන version එක. ඉතින් ඒ නිසා කලින් තිබ්බ budget phone වලට වඩා මේක ගොඩක් හොඳට perform කරනවා. විශේෂයෙන්ම games lag නොවි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම PUBG වගේ game එකක් ඔයා මේක play කරගන්නව නම් ඔයාට HD graphic එකේ high frame rate එකේ මේක play කරගන්න පුළුවන්. වගේම ගොඩක් හොඳ Antutu benchmark result එකකුත් මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වුණා. ඒ නිසා මම හිතන්නේ මෙන්න මේ price එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ performance මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යව heavy gamer කෙනෙක් වුණත් lag නොවි මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. මොකද gyroscope sensor එකකුත් මේක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ price එකට කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ Redmi Note 13 Pro එක ගැන අපිට කතා කරන්න තියෙන දේවල් ටික. කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එක මගේ නම් feedback එක ගොඩක් හොඳ මට්ටමකට මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ඔයා සමහරට මේ ස්මාර්ට්ෆෝන් එක මේකට පාවිච්චි කරනවා ඇති. ඒ වගේම ඔයා මේක මිලදී ගන්න බලාපොරොත්තුවක් තියෙනවත් ඇති. ඔයාගේ අදහස පල්ලෙයන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙය තියෙන ඔතන subscribe button එක click කරන්න. ඒ වගේම ඊට හැපෙතින් ඉන්න bell icon එක click කරොත් මේ වගේ මම දාන වීඩියෝ එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම follow කරන්න මම Instagram එකේ, Facebook එකේ, ඒ වගේම විශේෂයෙන්ම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ බලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. I think